මොනාද මේ කරන්නේ? මේ අන්න සත්‍ය කට ඇරියොත් බොරුවක් නේ බං කියන්නේ. අදත් අන්න බොරුවක් මාට්ටු වෙලා. කොහොමද? ඔය හිටු මේ අමුන්ගේ රෙද්දවල් හොයන්න ලැජ්ජ නැද්ද බං? කඩේට ගිහිල්ලා අලුවයි වැලි තලපයි හදන්න බඩු අරන් වරෙන්. හෙට වන්දනා ගමනක් යන්න තියෙන ලෑස්ති වෙන්න. මෙන්න ගෙනාවා. ඈ බං ඔච්චර ඉක්මනට? ඔව් ඉතින්. අලුව හදන්න අලු ගෙනාවා. වැලි තලප හදන්න වැලි ගෙනාවා. ඈ මී හරකියේ. එතකොට අර අලි පේර ජූස් හදන්නේ අලි දාලාද? අයියෝ සාමිනී එනක වේනා. ඔන්න මං අද තනියම ඉව්වා. ඈ බං මෙච්චර දිව්වේ. කෝ බං හාල් එතකොට හාල් තිබ්බේ නැද්ද? හාල් ඕනේ නෑ අම්මේ. හාල් මැස්සොන්ගේ හාල් තියෙනවනේ. හොඳ වෙලාවට උඹ අද සම්බෝල හැදුවේ නැත්තේ. නැත්තම් අද අපිට කන්න වෙන්නේ බෝල. අයියෝ සාමිනී එනක වේනා. පොය පොය සුලී නිරා දෙනක වේදුම් මරසාතියේ නී වෙලපේ අයියෝ සාමිනී. අයියෝ අම්මේ මේ මම යනවා බ්ලැක් ෆ්‍රයිඩේ ෂොපින් හොඳේ. ඔහොම හිටපන්. මොන බ්ලැක් ෆ්‍රයිඩේද? අද බ්‍රහස්පතින්දා. මට ඇත්ත කියපන් උඹ හොර ගමනක් නේද යන්නේ? අම්මේ මම යන්නේ අබාන්ස් එක්ස්ට්‍රා බ්ලැක් ෆ්‍රයිඩේ එකට. බ්ලැක් ෆ්‍රයිඩේ වුණාට අබාන්ස් එකේ තව දවස් 3ක් එක්ස්ට්‍රා තියෙනවා. ඒ විතරක් නෙමේ 68ක් දක්වා ඩිස්කවුන්ට් තියෙනවා. එක්ස්ට්‍රා ප්‍රොඩක්ට්ස් තියෙනවා, එක්ස්ට්‍රා ඔෆර්ස් තියෙනවා. හැම අබාන්ස් ෂෝරූම් එකකම තියෙනවා. දැන් උඹට එතකොට ඔය දේවල් අරන් දෙන්න මනියා පුතාට මනි තියෙනවද? කවුද කිව්වේ මනියා එක්ක යනවා කියලා? මම යන්නේ මනියා එක්ක නෙමෙයි අම්මේ. මම අද යන්නේ ධනංජය එක්ක. ඈ? එතකොට කවුද මේ දැන් මේ අපි දන්නේ නැති ධනංජය? ඉතින් අම්මේ බොයි ෆ්‍රෙන්ඩ්ස්ලා වුණත් එක්ස්ට්‍රා තියාගන්න එක අවුලක් නැහැනේ. මට මම.